තාමක සිම් බලාපොරොත්තුවක් නෑ මැතිවරණයකට ඉදිරිපත් වෙන්න. මොකද මම මේනකොටත් මගේ දුප්පත් ජනතාවනේ ලොකු වැඩපිළිවෙලක් කරගෙන යනවා. හැමදාමත් මාත් එක්ක මගේ ජනතාව හිටියා. ඉතින් මේ වෙනකොට ලොකු වැඩපිළිවෙලක් කරගෙන යනවා. තාම කිසිම තීරණයක් අරගෙන නෑ මැතිවරණයකට එනවා කියලා. හැබැයි මගේ පෞද්ගලික අදහස මං කරන වැඩපිළිවෙල දිගටම කරගෙන යනවා. හැමෝම දැන් ඔය කියන කතාවක් මේක මේ මඩ ගෝලුවක් නම කැරල කැත වෙයි. නමුත් අපි රටේ මගේත් එක්ක හිටපු ජනතාව හැමදා මාත් එක්ක දුකේ සැපේදී අපි වැඩිච්චලා හැමදා මාත් එක්ක හිටිය ලොකු ජනතාවක්. ඉතින් ඒගොල්ල වෙනුවෙන් පක්ෂභේදයක් නැතුව මට ඉදිරිපත් වෙන ඕනම වෙලාවක කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි දේශපාලනවත් හරියට අවිල්ලා හරියට කරුති මම හිතන්නේ නම කැත කරගත්තේ නැති ගොඩක් දේශපාලඥයෝ ඉන්න අපේ මේ සමාජයේ. ඉතින් මම හිතන්නේ හරියට වැඩක් කරුති නම කැත වේ කියලා. මම මේ වෙනකන් මගේ ක්‍රිකට් ජීවිතේ මම හරියට හැමදේම කරගෙන ආවා. ක්‍රිකට් ජීවිතේ සමුගත්තට පස්සේ මම මගේ ජනතාවත් එක්ක තාමත් ඉන්නවා. ඒ නම තාමත් ඒ මිනිස්සු මට ආදරේ. මම හැමදාම හරියට හිටපු නිසා මම හිතනවා දේශපාලනේ එනවද නැද්ද කියන එක නෙමෙයි වැඩේ. හරියට දෙයක් කරුති මම හිතන්නේ කවදාවත් නම කැත වේ කියන එක.